එදත් අයිබෝන් කියලා පිළිගන්නවා එන්ඩ ප්ලස් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකට. මේ දවස්වල ඉතින් සාමාන්‍යයෙන් YouTubersලා කියන්නේ ගහකට පොල්ලෙන් ගහුවොත් ගෙඩි වැටෙනවා වගේ YouTubersලාත් දැන් ඉන්නවා. ඉතින් එමුණගේ කිසි වැරද්දක් නැහැ. ඉතින් ඇත්තම හොඳයි. තාක්ෂණික දේවල් වලින් ලෝකයේ හැමෝටම දැනගන්න කරන වීඩියෝස් කරන යාළුවන්ට ඉතින් ඇත්තටම මත උපන්නවා. ඉතින් මමත් ඒ වගේ කෙනෙක් තමයි. මම ඉතින් අද ගෙනාව ඇත්තටම YouTubersලට වැදගත්ම වෙන දෙයක් තමයි thumbnail. ඒ කියන්නේ අපි වීඩියෝ YouTube channel එකට දැම්මයි කියලා වැඩක් වෙන්නේ නැහැ. මොකද ඒකට views ගන්න නම් හොඳ thumbnail එකක්. ඒ කියන්නේ අපේ හැට පේන හොඳ look එකක් තියෙනවා. ඒක හදාගන්න හැටි තමයි කියලා දෙන්නේ. thumbnail එක හරියට හදාගන්න කොහොමද කියලා බලමු අපි. වැඩි මේක ෆෝන් එකෙන් කරන අයට තමයි මම මේ කියලා දෙන්නේ. සාමාන්‍ය මැෂින් එක PC එක වගේ ගන්නවනම් Photoshop වගේ යූස් කරලා ලස්සන හදාන්න පුළුවන්. ඒත් ඒ වගේ පහසුකම් නැති අයට තමයි මම මේ කියලා දෙන්නේ. මේක ෆෝන් එකෙන් කරන්න පුළුවන්. එහෙනම් මේක නැත්තර ලොකු RAM එකක් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. normal app එකක්. මේක තමයි app එක. Pixel Lab. Pixel Lab. Sorry, no internet connection. Data on well. මේක තමයි app එක. මේ පුංචි නිල් පාට logo එකක් තියෙන P අකුරක් තියෙන app එකක්. මේක තියෙන Pixel Labs test on your pictures කියලා. ඇත්තටම මේකෙන් සුපිරි වැඩ ගොඩක් කරන්න පුළුවන්. මේක ඔයාලට බලන්න පුළුවන් පළය description වල මේ ගොඩක් කට්ටිය positive feedback තමයි දෙන්නේ. මේක rated 4.4 වගේ තියෙනවා. ඒ වගේම බලමු අපි මේකේ අප්ඩේට් සාමාන්‍ය විතරම වගේ න මිලියන් 10කට අතර අපේ ඩවුන්ලෝඩ් තියෙනවා. ඇත්තටම මට රෙකමන්ඩ් කරන්න පුළුවන් සුපිරි app එකක් මේක. ඇත්තටම මේ කියන්නේ මේකත් offline app එකක්. මම ඩේටා ඔෆ් කරගන්නවා. මම කියන්නේ ආයි මේක ඕපන් කරලා බලන්න. හරි. මේක තමයි අපේ app එක අතම ඕපන් වෙන ඉන්ටර්ෆේස් එක. ඔයාලට මෙතන පෙන්නන දේ new test මේක. මෙතන අපි test එක type කරලා ගන්න පුළුවන්. මේ උඩ ඔයාලට පේනවා delete mark එක ඒ සේරම ඉතින් සාමාන්‍යයෙන් එච්චර ලොකු දෙයක් නෑ මේ app එකේ. එකද පාරක් use කරොත් ඉතින් ඇත්තටම ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඔය සාමාන්‍යයෙන් YouTube එකේ thumbnail එකක් හදන එක ගැන මම කියලා දෙන්නේ. සමහර මේක පෙන්නන්න මේ උඩ dot තුනක් තියෙනවා. dot තුනට යන්න. මෙතන පෙන්නනවා image size කියලා එකක් තියෙනවා. 1 2 3 4 5 වෙනි image size. image size වල ගියාම මෙතන වෙනවා preset එකෙන් අපිට හදාගන්න පුළුවන් custom හදාගන්න පුළුවන් size එක. නැත්තම් මෙතන square profile picture YouTube channel banner ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙතනින් හරි ප්‍රමාණයට ඔටෝම හැදලා එනවා. දැන් අපිට ඕනේ මේකෙන් YouTube thumbnail නිසා මේ YouTube thumbnail එක මම select කරනවා. ඒකෝට පෙන්නන්නේ width එක 12:80කුත් height එක 72.0 තමයි තියෙන්නේ. aspect ratio එක 10:9 තමයි පෙන්නන්නේ. හරි මම මේක දාලා YouTube thumbnail දාලා select කරලා ඕක දෙන්න. හරි. මේ තමයි අපේ thumbnail එකේ size එක. කියන්නේ අපි YouTube channel එකට වීඩියෝස් දානවා මේ තමයි ඒකේ දානවා thumbnail එකේ size එක. මම මේක ඔයාලට මේ විදිහට ගන්න මේ ස්ටෙප් එක ගන්න ගොඩක් හොඳයි. නැත්නම් මේ new test වල අපිට මොනවා හරි type කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි thumbnail එකේ ලියන දේ type කරන්න පුළුවන්. ඒකට මම මේක delete කරගන්න මෙතන. ඒක lazy out වැඩි කරගෙන යන්න. දැන් මම මුලින්ම කියන්න දැන් මේක තමයි අපේ default එන thumbnail එක. අපිට මෙතනින් මේ අපිට මේක ටිකක් දීලා තියෙනවා. මේ පළවෙනි round තුනක් තියෙන එකෙන් අපිට තෝරගන්න පුළුවන්. Do you want anyone we lost? හරි. මේ වගේ තෝරගන්න ඕන නම් ඔයාලට ආයි image size එක තෝරන්න වෙනවා. මේ thumbnail. මට පේනවා. මෙතන තමයි ලියන ටික සාමාන්‍ය ෆොටෝ ටිකක්. අර මම මේ ෆොටෝ එක කරන් ගියලා ඉන්න නැත්නම් ඔයාලට මෙතනින් මම මෙහෙම දන්ලා කුඩ ගිහිල්ලා මේ from gallery එකට ගියාට පස්සේ මේ වගේ picture එකක් add කරගන්න පුළුවන්. දැන් මට මේක ඕනේ කියමු. මේක මට මෙහෙම add කරගන්න පුළුවන්. මේ වගේ අපිට ඕන විදිහට
ලෑන්ඩ්ස්කේප් පෝර්ට්‍රේට් වගේ ලස්සනට මේ වගේ ඇඩ් කරගන්න පුළුවන්. වගේ අන්න ඒ වගේ ලස්සන ඇඩ් කරගන්න පුළුවන්. ඇඩ් කරගත්තා දැන් මම ෆොටෝ එකක් ඇඩ් කරගත්තා කිය. මේක තමයි ෆොටෝ එක. මම මේ ඒ අකුරක් තියෙනවා. ඒ අකුරෙන් තමයි සාමාන්‍යයෙන් දාන්න ටෙස්ට් එකක් ඇඩ් කරන ඒ අකුරේ ඒක අකුරු වලට කරන්න පුළුවන් සේරම දේවල් මෙතන තියෙනවා. ඉම්පෝස් කරන ෂැඩෝ දාන්න ඒ වගේ සියලුම දේවල්. මම දැන් ලියන්නම් අපි channel එකේ නම ලියන්න random plus සිංහල කියන්නේ. දැන් සුදු පාට වලදී අපිට මේ කලර් එක හදන්න පුළුවන්. මේ කලර් කියලා තියෙන කලර් එක මම දෙන්නම්. මේ gradient කලර් තුත් තියෙනවා මෙතන. ඔය පාවිච්චි කරනකොට මේක ඇත්තම දැනගන්න පුළුවන්. මේ Supreme app එකේ මම රතු පාට දෙන්න. ගොඩක් දේවල් මේ app එකෙන් කරන්න පුළුවන්. ඒ වගේ මෙතන ෆොන්ට් තියෙනවා. ෆොන්ට් වලින් මේ වගේ ඕන ෆොන්ට් එකක් මේ ඩොක් ෆොන්ට් තියෙනවා. ඇත්තටම සුපිරි app එකක් ඔයාලට කියන්න තියෙන්නේ මේක ඉතින් random plus මම ගන්න. හරි. මේ වගේ දෙයක් වුණොත් ආය අපිට මේ හරහට ගමාවක් තියෙනවා මේකෙන් අන්ඩු කරන්න පුළුවන්. ඒක තිබු විදිහට වෙනවා. ඒක අතින් හරි කියනත් වැරද්දක් වෙලා ඒක නැති වුණොත් මම ගන්න පුළුවන්. මේක අපිට හරවලා මේ වගේ ආතල් එකට හදන්න පුළුවන්. මම නිකන් පෙන්න මේ වගේ නෙමෙයි සාමාන්‍යයෙන් ඔය දන්නෝ කොහොමද මේ thumbnail එක හදන්නේ කියලා මම නිකන් සරලව කියද්දි මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්න පුළුවන්. මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න. stroke shadow දාන්න, shadow highlight කරන්න, stroke දාන්න. නැත්තම් සුපිරි app එකක් මේ stroke දැන් මට පේන්නේ නැහැ මම මේ අද ෆොන්ට් එක නිසා. තනි reflection දාන්න පුළුවන් මේක කියන්නේ අර යටින් පේන විදිහට වගේ. ඒ වගේ ඇත්තටම මේක මිල ගන්න බැරි app එකක්. මොකද සාමාන්‍යයෙන් අපි app එකක් ගන්න කිව්වොත් ඒවල සල්ලි ඉල්ලන app එක මේ වගේ option ගන්නකොට paid ගන්නවා. ඇත්තටම මේව නෑ කිසිම දෙයක් paid ගන්න නැහැ. මේක offline app එකක්. ඒ වගේ මෙතන තව තියෙනවා මෙතන එක එක sticker add ගන්න, තව import කරන්න පුළුවන් pictures එහෙම වලට. දැන් මේ වගේ pictures එකක් ගන්නවා. දැන් මෙතනින් තුත් වැඩ මේ crop කරලා මේක හරවන්න ඕන හරවල ඒ වගේ දේවල් කරලා මෙතනින් හදා ගන්න පුළුවන්. මේ picture add කරනවා මෙහෙම කරලා මේ වගේ ඇඩ් කරන්න පුළුවන්. ඩෝන් ලියලා මේ වගේ ලස්සනට ඇඩ් කරන්න පුළුවන්. මට ඕන මේකේ කලර් එක ඉරේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ අර සුදු පාට බෝඩර් එක තියෙනවා. දැන් වල මේ ග්‍රීන් ස්ක්‍රීන් තියෙනවා. ග්‍රීන් ස්ක්‍රීන් එක උනත් අයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක මෙහෙම කලර් එක ගිහිල්ලා green color එක නම් green color එකට දුන්නම ඔටෝම green screen අයින් වෙනවා. ඔයාලට මේක කරනකොට කියලා දෙන්න. බලන්න පුළුවන්. ප්‍රශ්නයක් තියෙනවා බලන්න කමෙන්ට් එකක් දාන්න මම කියලා දෙන්න. නැත්නම් තව වීඩියෝ එකක් මම අරන් එන්නම් green screen කොහොමද අයින් කරන්න කියලා. මගේ ලස්සන ෆොටෝ ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් මේක කරාම ඊට පස්සේ මෙතනින් තියෙනවා. නැතිනොත් ඔය crop කරන්න colors ගන්නව තියෙන්නේ. මේ නැත්තර අත ගන්න නෑ ඔය කරනකොට බලන්න පුළුවන් මේකෙන්. ලස්සනට අර වගේ මේකෙන්නේ වඩේ වගේ කරන්න පුළුවන්. ඇත්තට මේක න සුපිරිම thumbnail හදන්න පුළුවන්. මොකද මාත් වැඩි හරියක් thumbnail මේකෙන් හදනවා. කියන්නේ PC එකෙන් උත් හදනවා. වැඩිම හරියක් හදන්නේ මේකෙන්. මේ කියන්නේ pixel lab එකෙන්. මොකද ඇත්තට machine එකෙන් කරනකොට ගොඩක් ලේසි. මේකේ tools එකමත් එච්චර හොයන්න දෙයක් නැහැ. ඉතින් පාට කරලා හදන්න පුළුවන්. දැන් වල මේක thumbnail එක හදාගෙන ඉවරනම් මෙතනින් මේ save as image දුන්නා මේක ඔයාගේ thumbnail එක මේ විදිහටම ඔටෝම කිසි වෙනසක් කරන්න බෑ. මෙහෙම ඔයාලා save වෙනවා. හරි එකට අපේ නන්න සේව් වෙච්ච එක මේක තමයි අපි සේව් වුනේ. ලස්සන තියෙනවා පේන ලස්සන ටික ඇති මම නම් නිකන් මිනිත්තු තප්පරෙන් වගේ හැදුවේ මේක. හරිද මේ වගේ අලුත්ම YouTube කෙනෙක් නම් මේ වගේ දෙයක් හදාන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඉතින් සාමාන්‍ය ලොකුම දෙයක් කරන්න බැරි වුණත් මේ ඇත්තටම වැඩක් ගන්න කෙනෙක්ගේ මේක views එකක් ගන්න. ඒ වගේ දෙයකට ඉතින් කොච්චර වීඩියෝ හොඳ නැත්නම් නැහැ මේ වගේ thumbnail එකක් නැත්තම්. ඉතින් මම අදට මේ වීඩියෝ මෙතන නවත්තනවා. ඔයාලට තව මේ වීඩියෝ එක ගැන විස්තර දැනගන්න ඕන නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් රතු පාට subscribe බටන් එක click කරලා subscribe කරන්න. ඊට පස්සේ ඇති bell icon එක click කරන්න. එතකොට මම අලුත් වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් වීඩියෝ එක හොඳ like කරන්න, යාළුවන්ට share කරන්න. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ හම්බ කරමු.